channel කරන තවත් වීඩියෝ එකක් මම අද කියලා දෙන්නන්නේ app එකක් use කරනකොට කොහොමද අපි ෆොටෝ එක background එක ලේසියෙන්ම අයින් කරගන්න කියලා. අපි මේකට පාවිච්චි කරන්නේ Google Chrome එක browser එක open කරගෙන මම පහළ description එකේ දාලා තියෙනවා මගේ link එක. ඒ link එකෙන් ගිහිල්ලා මේ website එකට යන්න පුළුවන් ඔයාලට. remove background select a photo එක දෙන්න ඕනේ. ෆොටෝ එක සිලෙක්ට් කරන්න. මගේ ඊට පස්සේ ඔයා බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න බලාපොරොත්තු වෙන ෆොටෝ එක තියෙන තැන දෙන්න ඕනේ. ෆොටෝ අපම ෆොටෝ එක සිලෙක්ට් කරා. දැන් ෆොටෝ එක ඔප්ටිමයිස් වෙනවා. 100යි. මේ තියෙන ඔරිජිනල් ඉමේජ් එක. මේ තියෙන මගේ ඔරිජිනල් ඉමේජ් එක. මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වුණාට පස්සේ තියෙන ඉමේජ් එක. හරිම ලේසි මේ වැඩේ. ඊට පස්සේ අපිට තියෙන ඩවුන්ලෝඩ් කරගන්න විතරයි. ඩවුන්ලෝඩ් ස්පීඩ් එක. දැන් ඕපන් ෆයිල්. yes. ඔයගොල්ලෝ පේනවා ඇති ස්මූත් එකට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා දිනවා. අද සමුගන්න තවත් වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙන්න. please තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. දැන් දෙයක් තියෙනවා comment කරන්න, like එකක් දාන්න.